ඔන්න අදත් රාජගිරියට මම ආවා. රාජගිරියට ආව නිසාම මට හිතුණා ජනජය සිටි shopping complex එකට එන්න. මොකද ජනජය සිටි shopping complex එක දකිනකොට මට නම් මතක් වෙන්නේ එකම තැන Gadget City එක. මොකද Gadget City එක කියලා කියන්නේ සාමාන්‍යයෙන් කොල්ලන්ට කෙල්ලන්ට තමන්ට ඕන කරන ඕනම ගැජට් එකක් මිලදී ගන්න පුළුවන් තැන. ඒ කියන්නේ විශ්වාසවන්තව වගකීමක් සහිතව මිලදී ගන්න පුළුවන් එකම තැන තමයි රාජගිරිය Gadget City එක. දැන් Gadget City එකට ආවට පස්සේ වෙනද කතා කරනවා වගේම වෙනද කියනවා වගේම ඔගොල්ලන්ට පුළුවන් මෙතන තියෙන ඕනම ගැජට් එකක් අතපත ගාලා බලන්න, ඒ වගේම එක්ස්පීරියන්ස් කරන්න. මේ ගැජට් එක්ස්පීරියන්ස් කරන්න ඔයාලට මේ Gadget City එකේ ඉන්න කාර්ය මණ්ඩලය උදව් කරනවා. ඉතින් ඒ විදිහට මම අද ඇවිල්ලා කීපයක් එක්ස්පීරියන්ස් කරනකොට මට හිතට ගොඩක් ආකර්ෂණය වුණ ගැජට් කීපයක් හම්බුණා. ඉතින් ඒවා එකින් එක අද ඔබට ඉන්ට්‍රොඩියස් කරන්න තමයි සූදානම් වෙන්නේ. හරි, ඒ විදිහට හිතගිය මගේ ප්‍රධානම ගැජට් එක තමයි මෙන්න මේ ගැජට් එක. මොකක් වගේද පේන්නේ? මේ ගැජට් එක අපිට හම්බ වෙන්නේ මෙන්න මේ අපූරු ඇසුරුමෙන්. මේක මාස් ප්‍රෝ බ්‍රෑන්ඩ් එකෙන් අපිට ලැබෙන HD TV බිල්ටින් බූස්ටර් එකක් විදිහට අපිට ගන්න පුළුවන්. මේක විශේෂත්වය තියෙන්නේ මේක ඉන්ඩෝ ඇන්ටනාවක්. සාමාන්‍යයෙන් අපි ඇන්ටනාවක් කිව්වහම විශ්වාස කරන්නේ ඇන්ටනාව ගොඩක් වෙලාවට එළිය තමයි සවි කරන්නේ. හැබැයි මේ ඇන්ටනාව අපේ ගේ ඇතුලේ නැත්තම් අපි ඉන්න රූම් එක ඇතුලේ, අපේ කඩකාමරය ඇතුලේ ඕනම තැනක අපිට බය නැතුව මේක සවි කරගන්න පුළුවන්. විශේෂයෙන්ම මේක ජපානයේ නිෂ්පාදනය කරලා තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඒ නිසාම අපිට වඩාත් වගකීමක් සහිතව විශ්වාසවන්තව අපිට අපේ ගෙදර අරයි යන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක්. මොකද ජපාන නිෂ්පාදනය කළාට ලංකාවේ TV සිග්නල් වලට ගැලපෙන්නට තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේ සියල්ලම මේ පෙට්ටිය ගහලා තියෙන ඔයගොල්ලන්ට අරගෙන බලන්න පුළුවන්, කියවන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ඉන්ඩෝ බිල්ටින් ඇන්ටනාව පිළිබඳව ලංකාවේ අලුත් විදිහේ ගැජට් එකක් මේක අපිට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් මෙතනට ඇවිල්ලා. ඒ වගේම මේ ගැන කතා කරනවා වගේම දැන් මේක ටීවී එකට සම්බන්ධ දෙයක් නේ. තවත් ඒ වගේම ටීවී එකට සම්බන්ධ උපකරණයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ රිමෝට් කන්ට්‍රෝල් අපේ තියාගන්න පුළුවන් මේ විදිහේ පාවිච්චි කරන්න පුළුවන් උපකරණය. රිමෝට් ඕගනයිසර් එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද දැන් ගෙවල් වල තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේ රිමෝට් කන්ට්‍රෝල් එක තැන් තැන් වල තියන්නේ. නිශ්චිත තැනක් නැහැ. ඒ නිසා අපිට මෙන්න මේ ගැජට් එක බොහොම වටිනවා අපේ ගෙදර පිළිවෙලට තියාගන්න අයට, ගෙදර සාලේ TV එක තියාගන්න අයට, ඒ වගේම ඔඩියෝ සෙටප් එකේ ඕනම රිමෝට් කන්ට්‍රෝල් එකක් මෙතන මෙන්න මේකේ අපිට ලස්සනට මවුන්ට් කරලා තියාගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, TV ගැන කතා කරපු නිසාම තවත් ගැජට් කීපයක් මම අරගෙන බැලුවා, අතපත ගාලා බැලුවා. ඒකෙදි අපිට මෙන්න මේ HDMI කේබල් එක අපිට ලබා ගන්න පුළුවන්. මේ HDMI කේබල් එක මේ තියෙන්නේ 1.5 මීටර් වලින් අපිට ඕනම දිග ප්‍රමාණයකට ගැජට් සිටි එකකින් ලබා ගන්නට පුළුවන්. එයාලා ඔගොල්ලෝ වෙනුවෙන් සේවය සැලසීමට බලාගෙන ඉන්නවා. ඒ විතරක් නෙමෙයි, මේක මිලදී ගන්නවත් එක්කම අපිට තවත් මෙන්න මේ වගේ LED TV මවුන්ට් එකක් මිලදී ගන්නට පුළුවන්. මේ LED TV මවුන්ට් එකේ තියෙන විශේෂත්වය තමයි ඕගොල්ලන්ට ඕනම ඉන්චස් ප්‍රමාණයකින් ගැලපෙන ඉන්චස් ප්‍රමාණවල වලින් මිලදී ගන්නට හැකියාව තිබෙනවා Gadget City එකේ. තවත් එකක් තමයි මෙන්න මේ එක්ස්ටෙන්ෂන් එක, වයර් එක්ස්ටෙන්ෂන් එක. ගෙදරට ඔෆිස් එකට අපේ එදිනෙදා වැඩ කටයුතු වලට තවත් ප්‍රයෝජනවත් ගැජට් එකක් තමයි මේක. එක්ස්ටෙන්ෂන් එක සාමාන්‍යයෙන් මේකේ ස්විචස් 6ක් අපිට තිබෙනවා. බොහොම ප්‍රයෝජනවත් මේ ගැජට් එකත්. හැබැයි මේ ගැජට් එකටත් අපිට අවුරුද්දක වොරන්ටි එකක් ලැබෙනවා. මේකත් ගෙදරට ගෙන්න ගන්න පුළුවන් ඉන්ටර්නෙට් හරහා. ගෙදරට ගෙන්න ගන්න නම් තිරේ දිස්සන දුරකථන අංකයට කතා කරන්න ගැජට් සිටි එකට. ඔයාලා වෙනුවෙන් සේවය සලසන්න ඔන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. විශේෂයෙන්ම මේ හැම ගැජට් එකකටම වොරන්ටි තියෙනවා කියලා මතක් කළා. හැබැයි මේක ෆිසිකල් උපකරණයක් නිසා මේකට සාමාන්‍යයෙන් අපි වොරන්ටි ලබා දෙන්නේ නැහැ. හැබැයි ඕගොල්ලන්ට බය නැතුව කියනවා කිසිම ඩැමේජ් එකක් නැහැ මේවයි. නිෂ්පාදනය පිළිබඳව කිසිම ප්‍රශ්නයක් නැහැ. ආයතනයේ වගකීමක් සහිතව තමයි මේ උපකරණ සියල්ලක්ම ඔබට ලබා දෙන්නේ. ඒ නිසාම ලංකාවේ වෙනත් ආයතනයකින් මිලදී ගන්නවට වඩා ගැජට් සිටි එකෙන් මේ උපකරණ මිලදී ගන්නවා නම් ඔයගොල්ලන්ට වගකීමක් ඇතුව. ඒ විතරක් නෙමෙයි, මේ හැම දෙයකම නිෂ්පාදනය පිළිබඳව ගැජට් සිටි එකේ ගැජට් සිටි ආයතනයේ
කාර්යමණ්ඩලයේ විශේෂයෙන්ම සැලකිලිමත් වෙනවා මේ හැම උපකරණයකම ක්වොලිටි එක පිළිබඳව. විශේෂයෙන් පාරිභෝගික අපි හැමෝම බලන්නේ ගෙවන මිලට සරිලන විදිහේ ක්වොලිටි එකක් මේ හැම උපකරණයකින්ම. ලංකාවේ ඔබට විශ්වාසවන්තව වගකීමක් සහිතව ගෙවන මිලට සරිලන විදිහේ ගැජට් මිලදී ගන්නට ඕන නම් යා යුතු එකම තැන රාජගිරිය ජනජය සිටි shopping complex එකේ 5 වෙනි මහලේ 503 අංකයේ දරන shop එක Gadget City. ලංකාවේ ඕනම ගැජට් එකක් විශ්වාසවන්තව මිලදී ගන්න පුළුවන් ලංකාවේ එකම තැන කියලා මම කියනවා. ඔබ ඇවිල්ලා බලන්න එක්ස්පීරියන්ස් කරලා බලන්න කියලා ආරාධනා කරනවා. අපි ලබන සතියේත් මේ වගේම වීඩියෝ එකකින් හම්බ වෙලා තවත් ගැජට් එකක් ගැන කතා බහ කරමු.